සුබ දවසක් ඔයාලා හැම දිනෙකටම. ටික දවසක් යනකම් මට වීඩියෝ එකක් දාගන්න බැරි වුණේ මගේ සෙකන්ඩ් channel එකට මම ටිකක් වැඩිපුර කාලය දීලා තිබ්බා. ඉතින් ඔයාලා තාමත් අපේ සෙකන්ඩ් channel එකට එකතු වෙලා නැත්නම් ඔයාලා පුළුවන් දැම්ම ගිහලා subscribe කරන්න. පල්ලා description එකේ වගේම ඔයාලා අපේ channel එකට ගිහිල්ලා එතන මම link කරලා තියෙනවා අපේ channel එක. එතනින් ඔයාලට channel එකට යන්නත් පුළුවන්. ඉතින් තාම subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා අනිවාර්යෙන්ම subscribe කරලා එකතු වෙන්න. විනාශම content ටිකක් තමයි මම දාන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අනිවාර්යෙන්ම subscribe කරලා එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. අද මම කතා කරන්න යන්නේ කොහොමද ඔයාලා ළඟ තියෙන ඕනම image එකක් iPhone look එකකට convert කරන්න කියලා. හැමෝම ළඟ iPhone එකක් නැහැනේ. ඒත් හැමෝම කැමති iPhone එකකින් වගේ photos ගහලා social media වල එහෙම නැත්නම් වෙන තැනක publish කරන්න. ඉතින් ඔයාලා Android phone එක පාවිච්චි කරලා ගන්න image එකක් වුණත් ඔයාලා මේ ක්‍රමේ පාවිච්චි කරලා iPhone look එකක් එන විදිහට edit කරගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් හරිම ලේසි ක්‍රමයක්. අද මම කියලා දෙනවා කොහොමද මේ වැඩේ කරන්න කියලා. ඉතින් එහෙනම් තවත් වැඩි කතාවක් නොකර අපි යමු අද වීඩියෝ එකට. ඉතින් අද අපි මේ වැඩේට පාවිච්චි කරන්න යන්නේ Snapseed කියන application එක. ඔයා මීට කලින් මගේ videos බලපු කෙනෙක් නම් මම මේ application එකෙන් edit කරගන්න විදිය ගැන videos 5ක් 6ක්ම කරලා තියෙනවා. ඉතින් ඔයාලා ඒවා බලලා නැත්නම් ඔයාලට පුළුවන් channel එකට ගිහිල්ලා ඒ videos උත් බලන්න. ඉතින් ඔයාලා මේක තාම install කරගෙන නැත්නම් ඔයාලට පුළුවන් Play Store එකට එහෙම නැත්නම් iPhone වලට ඕනේ වෙන්නේ නැහැ. Play Store එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ application එක install කරන්න. ඒ වගේම Huawei app gallery එකෙත් මේ application එක තියෙනවා. ඔයාලා Huawei පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව මේක install කරගන්න පුළුවන්. install කරගත්තාට පස්සේ ඔයාලා මුලින්ම කරන්න තියෙන application එක open කරන්න. ඊට පස්සේ permission ඉල්ලයි. ඔයාලා හැම එකක්ම allow කරගත්තාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට screen එක touch කරලා ඔයාලට ඕන කරන image එක මේකට add කරන්න. ඉතින් මේ තියෙන මම add කරගත්ත image එක ඔයාලට පේන ඇති කිසිම edit එකක් කරලා නැහැ. raw file එකක් විදිහට තමයි තියෙන්නේ. Android එකකින් capture කරගත්ත image එකක් නම් නෙවෙයි මේක. මම Google එකෙන් download කරගත්ත එක මට Android එකකින් හොයාගන්න බැරි වුණා capture කරපු එක. ඉතින් ඒක නිසා මම මේ image එක පාවිච්චි කරනවා. ඔයාලා Android එකකින් capture කරපු එකක් අරගෙන මේ විදිහට edit කරලා බලන්න. ඔයාලට හොඳ look එකක් මේ image එකට ගන්න පුළුවන්. දැන් ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ pencil icon එක මේ විදිහට touch කරගන්න. ඊට පස්සේ මෙතන tune image කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේක බලා ගන්න පුළුවන්. ඔයාලා පුළුවන් මෙන්න මෙතන click කරන්න. ඊට පස්සේ මේ වගේ ටිකක් එනවා. ඔයාලා මේ brightness කියන එක select කරගෙන ඊට පස්සේ මෙන්න මේ විදිහට දකුණු පැත්තට මේක swipe කරාට පස්සේ ඔයාලා පේනවා ඇති මෙන්න මේ විදිහට මේක වැඩි වෙනවා. ඉතින් ඔයාලගේ image එකේ තියෙන brightness එක අනුව ඔයාලා මේක හදා ගන්න පුළුවන් 25ට විතර දාගත්තාම හොඳටම ඇති. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ contrast කියන එකට ගිහිලා ඒකත් මෙන්න මේ විදිහට වැඩි කරන්න 20ට විතර. ඊට පස්සේ ඊළඟට තියෙන saturation කියන එක 10ට වැඩි කරන්න. ඊට පස්සේ පල්ලෙහෙන් තියෙන ambience කියන එක ඔයාලා ධන 65ට වැඩි කරගන්න ඕනේ. ඊට පස්සේ highlights කියන එක ඍණ 30ට අඩු කරන්න. ඊට පස්සේ shadows කියන එක ධන 50ට වැඩි කරන්න. ඊට පස්සේ මෙන්න මේ warm කියන එක ඔයාලට පුළුවන් කැමති නම් ඒක අඩු කරගන්න. චුට්ටක් මම මෙන්න මේ විදිහට ඉන්න එකට විතර මේක අඩු කරගත්තා. ඊට පස්සේ මෙන්න මේ හර ලකුණු ටච් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන ආපහු මෙන්න මේ pencil icon එක ටච් කරගෙන මෙතන details කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙන්න මේ structure කියන එක මෙන්න මේ පැත්තට වැඩි කරලා ඔයාලට කැමති ගාණක් දාගන්න. ඉතින් මම මේක ධන 10ට වැඩි කරනවා. ඊට පස්සේ මෙන්න මේ sharpness කියන එක ඔයාලා ධන 10ට ආපහු වැඩි කරගන්න ඕනේ මේ විදිහට. ඉතින් ඔයාලා මේක ඔයාලට කැමති ගාණක් දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ හර ලකුණු ටච් කරන්න. දැන් ඔයාලා වෙනත් දැනටමත් අපේ image එක ගොඩක් වෙනස් වෙලා තියෙන මේ තියෙන කලින් තිබ්බ විදිය. මේ තියෙන්නේ edit කරාට පස්සේ තියෙන විදිය. ඊට පස්සේ මම ආපහු මෙන්න මේ pencil icon එක ටච් කරලා මෙතන selective කියන එකට යනවා. ඊට පස්සේ ඔයාලා පුළුවන් ඔයාලගේ image එකේ මූණ තියෙන හරිය. එහෙම නැත්නම් ඔයාලට කැපිලා පේන්න ඕන වෙන තැනක් තියෙනවා නම් ඔයාලා පුළුවන් එතන ටච් කරලා මේ විදිහට මෙන්න මේ වගේ එකක් ඇඩ් කරගන්න. ඊට පස්සේ ඇඟිලි දෙකෙන් මෙන්න මේ විදිහට zoom out කරාට පස්සේ ඔයාලට පේන ඇති මෙන්න මේ එකක් එනවා. ඔයාලා පුළුවන් ඔයාලා ඕන කරන area එක මෙන්න මේ විදිහට select කරලා ඉස්සෙල්ලා වගේම brightness contrast වගේ දේවල් මෙතනින් හදාගන්න. ඊට පස්සේ මම කරන්නේ මේක මෙන්න මේ විදිහට copy කරගෙන මට ඊළඟට ඕනේ මෙන්න මෙතන මේක paste කරගන්න. මම මේ විදිහට මේක මෙතනට paste කරගන්නවා. ඊට පස්සේ ඔයාලට ඒකේ size එකත් මේ විදිහට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ හර ලකුණු ටච් කරන්න.
ඊට පස්සේ ආපහු මෙන්න මේ pencil icon එක ටච් කරලා මෙතන පල්ලෙහාට ගියාට පස්සේ portrait කියලා එකක් තියෙනවා මෙන්න මේකට යන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ face spotlight කියන එක ඔයාලට කැමති ගානක් දාගන්න. ගොඩක් වැඩි කරන්න එපා. මේක 10ට විතර දැම්මාම හොඳටම ඇති. ඊට පස්සේ මෙතන skin smoothing කියන එක නම් මම 100ටම වැඩි කරගන්නවා. ඊට පස්සේ eye clarity කියන එක ඔයාලට කැමති ගානක් දාගන්න පුළුවන්. ඉතින් මම 35ට විතර දාගත්තා. ඊට පස්සේ මෙන්න මේ හරි ලකුණු ටච් කරගන්න. ඉතින් දැන් ඔයාලට පේනවා ඉතින් අපේ image එක අපි edit කරගෙන ඉවරයි. මේ තියෙන්නේ edit කරන්න කලින් තිබ්බ විදිහ. ඊට පස්සේ මේ තියෙන අපි මේක edit කරගත්තා පස්සේ තියෙන විදිහ. ඔයාලට වෙන ඉතින් ගොඩක් වෙනස් වෙලා තියෙනවා. හරියට iPhone එක color එකම අපිට ගන්න පුළුවන් වෙලා තියෙනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ගිහිල්ලා මේ image එක ඔයාගේ phone එකට save කරන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි ඕනම image එකකට iPhone look එකක් ගන්න. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා අනිවාර්යෙන්ම like කරන්න, comment කරන්න. ඒ වගේම ඔයාලා තාම අපේ channel එක subscribe කරපු නැති කෙනෙක් නම් දැන්ම subscribe කරගෙන යන්න. ඉතින් එහෙනම් මේ වගේම තවත් වැදගත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු. Take me back to a place where I felt at home. Take me back to a day when we weren't alone. Take me back to an age when the world felt small. Way back before we blew it all. Take me back to a place where I felt at home. Take me back to a day when we weren't alone. Take me back to an age when the world felt small.